ආයුබෝවන් ඔබ සැමට සුබ දවසක් අද ක්‍රිස්තු වර්ෂ 2015 වූ මාර්තු මාස 19 වෙනි බ්‍රහස්පතින්දා දිනය අද දින ඉරුදාව පෙරවරු 6:00 විනාඩි 16ට ඉර බැසීම පස්වරු 6:00 විනාඩි 21ට රාහු කාලයේ දිවා කාලයට පස්වරු 1:00 විනාඩි 49 සිට පස්වරු 3:00 විනාඩි 20 දක්වා පවතින්නේ राहु काले रात्रि कालेट रात्रि एक पशु विनाडी हतलिस अटे सिट रात्रि तुन पशु विनाडी दाहत दक्वा पवतिनम अद दिन मरुसिट दिशाव दकुन दिशावाई ओबट ओनेम कटयुत्तक संधा अद दिने तुलदी शुभ दिशा वशेन बटहिर दिशाव योदा गन्नट पुलुवन मेष लग्न भो अवंकव विनोदशीलीव कटयुतु करन दिनयक तमागे अनागत अरमुनु सार्थक कर गनीमट विरुद्ध लिंगिकयन्गिन विशेष उपकार सहयोग लबिन दिनयक इदिरिपत्तन कटयुतु वलदी ओब इतामत क्रियाशीलिव सह दक्ष आकारयट कटयुतु करन निसा ओबट अन्यन्गे सहयोगे सह होंद हित दिना गनीम अद दिने तुलदी अपहासु वन्ने नै विलदाम कटयुतु वल नृतवन्नन्ट अध्यापन शेष्ठी नृतवन्नन्ट एवगेम रेकियामे कटयुतु वल नवतावयकिन युतुव कटयुतु क्रीमे अपेक्षावकिन पसुवन्नन्ट अद दिनय इतामत् यहपत् दिनयक् करन कियन कटयुतु सैम देकम नवतावयक् प्रबोधमत् बवक् सह यहपत् बवक् पेन्नुम करन दिनयक् वेनवा अद दिनय ओबट मे अनुव अद दिनय ओबट इतामत् यहपत् दिनयक् ओबगे अपेक्षित अरमुणु सह इलक्क्यन् जयगत हेकि वेन दिनयक् वशयेन हंदुनन्नट पुलुवन् केसे नमुत् आहार पानादि ගැනීමේදී බොහෝ දුරට ප්‍රවේශම් විය යුතුයි අජීර්ණ රෝගාබාධ ඇතිවිය හැකි නිසා මුෂබ ලග්නය බොහෝ බුද්ධිමත්ව සහ ඥානාන්විතව කාලය කළමනාකරණය කරගෙන සැලසුම් සහගතව කටයුතු කළත් ආදායමට වඩා වැයපස ඉහළ යන බවක් පෙන්눔 කරනවා මේ නිසා හැකිතාක් දුරට එවැනි ආකාරයේ වියපැහැදම් වලදී කල්පනාකාරී විය යුතුයි ඒ වගේම නඩුහබ නීතිමය සම්බන්ධ ප්‍රශ්නවලදී ඔබ ඉතාමත් කල්පනාකාරීව සහ ප්‍රඥාවන්තව කටයුතු කළ යුතු වන දිනයක් වෙනවා අද දිනය. පරිබාහිර පුද්ගලයන් සමග අනවශ්‍ය මත ගැටුම් වලට නොයා යුතු දිනයක්. හැකිතාක් දුරට අනවශ්‍ය ගමන් බිමන් ආදිය යොදා නොගැනීමට ඔබ සිහි තබා ගත යුතුයි. කෙසේ නමුත් අධ්‍යාපන ශාස්ත්‍රයේ නිරතවන ශිෂ්‍යාවක හෝ ශිෂ්‍යයෙකු නම් විශේෂයෙන්ම ඔබගේ රැකියාවේ කටයුතු වල උසස් වීම අරමුණු කරගෙන අධ්‍යාපන ශාස්ත්‍රයේ නිරතවන වැඩිහිටියෙකු නම් ඔබට අද දිනය යහපත් දිනයක් වෙනවා. කෙසේ නමුත් සෙම් රෝග සංධිගත රෝග තත්ත්වකින් ඔබ පීඩා විඳින්නේ නම් මානසික ආතතිය වැනි තත්ත්වකින් පීඩා විඳින්නේ නම් සෞඛ්‍ය තත්ත්වයේ පිළිබඳව විශේෂයෙන් සැලකිලිමත් වීම ඉතා යහපත් වෙනවා. मिथुन लग्न बहु विवृतव सह अवंकव कटयुत कर्ण दिनयक पमनट वडा विवृतव सह अवंकव कटयुत किरीमट यामनिसा ओबगे सत्य तत्व अन्यंट अवबोध वीम तुलिन ओबट एतम्मिट यमकिसी अपहासुदायी तत्वेकट पत्विय हकि मीसा हकिताक दुट ओब कथा किरीमेदी ओबगे अदहस परिबाहिर समाजेट प्रकाशवत किरीमेदी बहु दुट कल्पनाकारी वीयुति प्रज्ञावंत वीयुति अध्यापन शेस्त्री नृतवन वेडिहिटियंट अद दिने यहापत दिनयक्विनो विशेषिन्म अध्यापनिक अरमुनु सा बलापुरत्तु ओबगे रेकियामे उसस्वीम अरमुनु करन्नंट इतामत यहापत दिनयक्विनो सम्मुख परीक्षण तरंग विभाग आदियन ओबट जय लबिन दिनयक केसे नमुत ओबगे उसस् अध्यापनिक बलापुरत्तु सा अरमुनु वल यहापत प्रगतियक पेन्नुम करन दिनयक केसे नमुत शीर्षगत रोग अक्षि रोग आदियन पीडा विंदिन्नन तवदुरत सौख्य तत्वे पिलिबंदव वेडि सेलकिल्लक दक्विय युतु කටක ලග්නය අධික කාර්ය බහුලත්වයක් පෙන්눔 කරන දිනයක් පමණට වඩා පරිබාහිර කටයුතු අධික වීම නිසා ඔබගේ අත්‍යවශ්‍ය මූලික කටයුතු ආදිය අතපසු වීමේ වැඩි ඉඩකඩක් පෙන්눔 කරනවා මේ නිසා අද දිනේ උදෑසන සිටම ඔබට කළ හැකි වැඩ ප්‍රමාණය පමණක් නිවැරදි ආකාරයකට සැලසුම් කොටගෙන කාලය කළමනාකරණය කරගෙන
काले सलसुम सहगत बुद्धिमत् कलमणाकर्णे करगेन ओब कटयुतु करन्ने नम ओबगे कटयुतु बोहोमयक्म अद दिने तुलदी सार्थकत्वयट पत्वेन वग विशेषयेन पेन्नुम करनवा ओबगे दनुम सह ज्ञाने तुलिन ओब अन्यन दनुवत् करन उपदेशकवरयेक नम गुरुवरयेक नम अद दिने ओबट इतामत् यहपत् दिनयक् वेनवा ओबगे हकियावन सह कौशता कौशल्यतावयन्गे वेडि दियुणुवक् ओबट अपेक्षा करन्नट पुलुवन् विशेषयेन्म संधिगत रोग तत्वयकिन हो කොඳුඇට පෙළිය ආශ්‍රිතව ඇතිවන දුර්ලදායි රෝග තත්ත්වයකින් ඔබ පීඩා විඳින්නේ නම් සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව තවදුරටත් සැලකිලිමත් වීම ඉතා වැදගත් වෙනවා. සිංහ ලග්නය බුද්ධිමත් අයවලුන්ගේ ඇසුරු සැලසෙන දිනයක්. ඔබගේ හැකියාවන් සහ දක්ෂතාවයන් තවදුරටත් ඔබට ඔප්නංවා ගැනීමේ වැඩි ඉඩකඩ පෙන්눔 කරන දිනයක්. ओब अध्यापन शेस्त्रेक निर्तवन कुमन तरातिरमक अयकुनत ओबट यहपत गुरु असुर सलसिन दिनयक यहपत कल्याण मित्र सेवने लबिन दिनयक ओबगे हकियावन सह दक्षतावयन निवृदि आकारेट अन्यान अवबोध करगे नीम निसा ओबगे कटयुतु इतामत पहसु वेन वगक पेन्नुम करनु एवगेम ओबगे तन्पत दने उसस वर्धनयक अपेक्षा करमिन ओब करन कियन कटयुतु वलट अन्यान्गेन उसस उपकार लबिन बव पेन्नुम करनु කාලෙන් ශ්‍රමයෙන් ධනෙන් මේ නිසා අද දිනේ ඔබට සතුටුදායක දිනයක් වෙනවා අද දිනේ ඔබට ජයග්‍රාහී දිනයක් වෙනවා කෙසේ නමුත් ඔබ අක්ෂිගත රෝග තත්වයකින් හෝ සමිහි රෝග තත්වයකින් පීඩා විඳින්නේ නම් තවදුරටත් සෞඛ්‍ය තත්ත්වයේ පිළිබඳව සැලකිලිමත් වීම වෛද්‍ය උපදෙස් අනුව කටයුතු කිරීම ඉතාම යහපත් වෙනවා කන්‍යා ලග්නය इवसिलिवंत भव तरमदुरट अडु दिनयक वशयेन तमयि अद दिनय कन्या लग्नहिमि ओबट पेन्नुम करन्ने परिबाहिर पुद्गलयन्गे वेरदि क्रियाकलापयन् निसा ओबट उपकारय दक्वन्नट एन अयवलुन्गे ऐतिवन यम यम अडुपाडुकम निसा ऐतेम्मिट मतगटुम ऐति विय हकि मे निसा हकिताक दुरट परिबाहिर पुद्गलयन् सम कटयुतु क्रीमेदी इवसिलिवंतव कटयुतु क्रीम इतामत् वेदगत् वेनवा පෙම්මතා පෙම්මතිය සැමියා බිරිඳ සමග අනවශ්‍ය මත ගැටුම් වලට යෑමෙන් හැකිතාක් දුරට වැළකී ඔබ කටයුතු කිරීමට සිහි තබාගත යුතුය විශේෂයෙන්ම අධ්‍යාපන ශාස්ත්‍රයේ නිරතවන්නන්ට සොකී අරමුණු ආදී අතරමඟදී වෙනස් කරන සුළු තත්ත්වයක් පෙන්눔 කරනවා මේ නිසා අද දින තුලදී ඔබ විශේෂ තීරණ අනාගතය සම්බන්ධ වැදගත් තීරණ ගැනීම තරමක් දුරට කල්පසු කරන්නේ නම් ඉතා යහපත් වෙනවා මුත්‍රා අඩස්සිය මලබද්ධයෙන් රෝග තත්ත්වකින් ඔබ පීඩා විඳින්නේ නම් වෛද්‍ය උපදෙස් අනුව කටයුතු කිරීම ඉතාම යහපත් වෙනවා සතුටින් කාලය ගත කරන දිනයක් වෙනවා පමණට වඩා විනෝදයට බර වීම නිසා අතිමිතේ මුදල් අත දිගහැර වියදම් කරන දිනයක් මේ නිසා ආදායමට වඩා වැයපස ඉහළ යන බවක් පෙන්눔 කරනවා මේ නිසා ඔබ අද දින තුලදී මිල මුදල් වියපැහැදම් කිරීමේදී වරක් දෙවරක් නොවේ කීප වරක් හිතා බලා තීරණ ගන්නේ නම් ඊටාම යහපත් වෙනවා අධ්‍යාපන ශාස්ත්‍රයෙන් රතවන්නන්ට අද දිනය යහපත් දිනයක් ජයග්‍රාහී දිනයක් විශේෂයෙන්ම ඔබගේ හැකියාවන් සහ කෞශල්‍යතාවයන් ඔප්නංවා ගත හැකි වෙන දිනයක් වශයෙන් තමයි අද දිනය පෙන්눔 කරන්නේ පොතපත කියවීමේ දැඩි රුචියක් සහ අවශ්‍යතාවයක් පැන නගින දිනයක් තරංකාරීව කරන කියන කටයුතු වලින් ඔබට ජයග්‍රහණය ලැබෙනවා මේ අනුව තරංකාරී අධ්‍යාපන ශාස්ත්‍රයන්හි නිරතවන්නන්ට විශේෂයෙන්ම ව්‍යාපාරික ශාස්ත්‍රයන්හි නිරතවන්නන්ට අද දිනය යහපත් දිනයක් වශයෙන් තමයි පෙන්눔 කරන්නේ කෙසේ නමුත් ආමාශගත රෝග යටිබඩ ආශ්‍රිතව ඇතිවන හර්නියා වැනි රෝග තත්ත්ව මුත්‍රා අඩස්සිය වැනි රෝග තත්ත්වකින් ඔබ පීඩා විඳින්නේ නම් වැඩිදුරටත් වෛද්‍ය උපදෙස් අනුව කටයුතු කිරීම ඉතාමත් යහපත් වෙනවා උච්චික ලග්නය අවංකව සහ බුද්ධිමත්ව නිවැරදිව කටයුතු කිරීමට ඔබ උත්සාහ ගත්තත් පරිබාහිර පුද්ගලයන්ගේ ඇතිවන යම් යම් අඩුපාඩුකම් නිසා ඔවුන් සමග මත ගැටුම් වලට පැටලෙවිය හැකි
මිස හැකිතාක් දුරට පරිබාහිර පුද්ගලයන් සමග ඔබගේ අදහස් ඔබගේ ආකල්පමය ස්වභාවයන් හුවමාරු කර ගැනීමේදී ඔවුන්ගේ මතයට ඔබගේ මතය සමපාත නොවීම නිසා ඇතිවන ගැටලු ආදීන් ඔබ හැකිතාක් දුරට ප්‍රවේසම් වීමට සිහි තබා ගත යුතුයි. අන්‍යයන්ගේ රැවටිලි වලට හසු වීමේ වැඩි ඉඩකඩක් පෙන්눔 කරන දිනයක්. මේ අනුව ප්‍රේමය ආදරය සම්බන්ධ තීරණවලදී ඔබ ඉතාමත් බුද්ධිමත්ව සහ ප්‍රඥාවන්තව කටයුතු කළ යුතුයි. පරිබාහිර පුද්ගලයන් නිසා සිත් රිදවීම ඇති විය හැකියි. මේ නිසා ඉවසිලිවන්තව කටයුතු කිරීම ඉතා වැදගත් වෙනවා. සෙම් රෝග, හතිය වැනි රෝග තත්ත්වයන් පිළිබඳවත් අක්ෂි රෝග තත්ත්වයන් පිළිබඳවත් ඔබ වැඩිදුරටත් කල්පනාකාරී වීම සෞඛ්‍ය තත්ත්වයේ පිළිබඳව සැලකිලිමත් වීම ඉතා වැදගත් වෙනවා. ධනු ලග්නය හොඳින් හෝ නරකින් තම අපේක්ෂිත අරමුණ සහ ඉලක්කය ජයගැනීමේ දැඩි චේතනාවන් සිත් තුළ පහළ වෙන දිනයක්. පමණට වඩා පරිත්‍යාගශීලී ගුණයකුත් චරිතය තුළින් විද්‍යාමාන වෙනවා. අන්‍යයන්ගේ මතයට ඔබගේ මතය නිසියාකාරව ගැළපීමේ ස්වභාවය අවුල්ව යාම නිසා අන්‍යයන් සමග මත ගැටුම් ඇති විය හැකියි. මේ නිසා හැකිතාක් දුරට ඔබගේ ඥාති හිතමිත්‍රාදීන් සමග කරන කියන ගනුදෙනුවලදී ඉතාමත් ප්‍රවේසම් විය යුතුයි. මූල්‍යමය ගනුදෙනු පමණක් නොවේ පරිබාර අනිකුත් ඕනෑම ක්‍රියාකාරකමක් තුල මත ගැටුම් ඇතිීමේ වැඩි ඉඩකඩක් පෙන්눔 කරන නිසා හැකිතාක් දුරට අන්‍යයන් සමග හවුලේ කරන කටයුතු වලින් වැළකී සිටීම අද දිනේ ඔබට ඉතාමත් යහපත් වෙනවා. අධ්‍යාපන ශාස්ත්‍රයේ නව දියුණුවක් නව ප්‍රගතියක් ඔබට අපේක්ෂා කරන්න පුළුවන්. කෙසේ නමුත් ආම වාතය බඩවැල් ආශ්‍රිතව ඇතිවන ඌෂ්ණාධික රෝග තත්ත්වයන් පිළිබඳව සැලකිලිමත් වීම කල්පනාකාරී වීම ඉතා වැදගත් වෙනවා. මකර ලග්නය අදහස් පාලනය කර ගැනීමෙන් ආවේගශීලී අදහස් හැකිතාක් දුරට ඉවසිලිවන්තව දරා ගැනීමෙන් කටයුතු කරන දිනයක්. මේ අනුව අද දිනය තුලදී ඔබට නොගැලපෙන පුද්ගලයන් සමග අප්‍රියජනක පුද්ගලයන් සමග කටයුතු කිරීමේ වැඩි ඉඩකඩක් පෙන්눔 කරන දිනයක්. මේ නිසා ඔබ අද දිනය තුලදී ඉවසීම ප්‍රගුණ කරන දිනයක්. මේ අනුව අද දිනේ ඔබ රැකියා කරන ස්ථානය තුල වේවා ව්‍යාපාරික කටයුතු කරන ස්ථානය තුල වේවා අධ්‍යාපන ලැබෙන ස්ථානය තුල වේවා ඒ සෑම ස්ථානයකදීම ඔබගේ ඉවසිලිවන්ත බව ප්‍රගුණ කරගෙන කටයුතු කරන්නේ නම් අද දිනේ ඔබට ජයග්‍රාහී යහපත් වාසනාවන්ත දිනයක් වෙනවගයි පෙන්눔 කරන්නේ. කෙසේ නමුත් ඔබ මිලමුදල් සම්බන්ධ ගනුදෙනු වලදී ඉතාමත් කල්පනාකාරී විය යුතුයි. රැවටිලි වලට හසු වීමේ වැඩි ඉඩකඩක් මුදල් පාඩු වීමේ වැඩි ඉඩකඩක් පෙන්눔 කරන දිනයක්. කෙසේ නමුත් ඔබගේ අධ්‍යාපන ශාස්ත්‍රයේ නව දියුණුවක් වගේම ප්‍රගතියක් ඔබට ඒ බාධක මැද්දේ පෙන්눔 කරනවා. ගෙලෙහි අස්තිගත රෝග, සන්ධිගත රෝග තත්ත්වයන් පිළිබඳව තවදුරටත් ඔබ කල්පනාකාරී වීම ඉතා වැදගත් වෙනවා. කුම්භ ලග්නය අන්‍ය මතවලට ඉඩ දී යුතු දිනයක් වශයෙන් තමයි කුම්භ ලග්න හිමි ඔබට අද දිනේ පෙන්눔 කරන්නේ. අන්‍යයන්ගේ මත නොඉවසන සුළු ස්වභාවයකින් යුතුව ඔබ කටයුතු කරන නිසා පරිබාහිර පුද්ගලයන් සමග කටයුතු කිරීමේදී ඉවසිලිවන්ත විය යුතුයි. විශේෂයෙන්ම රැකියා ස්ථානය තුළ ඔබට වඩා ඉහළ නිලධාරීන් සමග අනවශ්‍ය මත ගැටුම් වලට නොයා යුතු දිනයක් වෙනවා අද දිනේ. තැන්පත් ධනයේ විශේෂ වර්ධනයක් ඇති කර ගැනීමට යොදන උපක්‍රමයක් සාර්ථකත්වයට පත් වෙන වගයි පෙන්눔 කරන්නේ. මේ අනුව ඔබ යෙදෙන අධ්‍යාපන කටයුතු වලට වගේම ව්‍යාපාරික කටයුතු වලට යහපත් දිනයක් වෙනවා, උසස් ප්‍රතිඵලදායි දිනයක් වෙනවා. මේ අනුව එවැනි කටයුතු සම්බන්ධයෙන් යොදන ආයෝජන සාර්ථකත්වයට පත් වෙන වග විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි. කෙසේ නමුත් මලබද්ධය, බඩවැල් ආශ්‍රිතව ඇති වෙන ඌෂ්ණාධික රෝග තත්ත්වයන් පිළිබඳව සැලකිලිමත් වීම ඉතා වැදගත් වෙනවා. මීන ලග්නය බොහෝ කල්පනාකාරීව සහ අවංකව ජීවිතයේ අනාගතයේ දෙස බලන දිනයක් වශයෙන් තමයි මීන ලග්න හිමි ඔබට අද දිනේ පෙන්눔 කරන්නේ. ඔබගේ කෞශල්‍යතාවයන්,
කුසලතාවයන් දක්ෂතාවයන් තවදුරටත් වර්ධනය කර ගැනීමට අවශ්‍ය කරන ඉඩකඩ පහසුකම් ලැබෙන දිනයක් මෙනු ඔබ අධ්‍යාපන ශාස්ත්‍රයේ නිරතවන කුමන තරාතිරමක අයකුණත් ඔබට අද දිනේ යහපත් වන වග පෙන්눔 කරනවා විශේෂයෙන්ම වෙළඳ ව්‍යාපාර ගනුදෙනු ආදී නිරතවන්නන්ට සොකීය ව්‍යාපාරෙහි මුහුණුවර වෙනස් කිරීමේ අපේක්ෂාවෙන් පසුවන්නන්ට එකී අරමුණු සාර්ථකත්වයට පත් වෙන වග විශේෂයෙන් පෙන්눔 කරනවා රැකියාවේ කටයුතු වල නව වෙනසක් නව දියුණුවක් නව ප්‍රගතියක් වගේම උසස් වීමක් අපේක්ෂා කරන අයට එකී අරමුණු සාර්ථකත්වයට වගේම ප්‍රගතියට පත් වෙනවා කෙසේ නමුත් අද දින තුලදී සෙම් රෝග හතිය ඇදුම වැනි තත්වයකින් පීඩා විඳින්නන් විශේෂයෙන්ම ආමාශිකත රෝග තත්වලින් පීඩා විඳින්නන් සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව වැඩිදුරටත් සැලකිලිමත් විය යුතුයි ඔබ සැමට තෙරුවන් සරණයි।